Hello everyone, welcome to my YouTube channel. මම අද ඔයාලට කරන්න යන්නේ lecture 8 UML class diagram. ඒක පොඩි lecture එකක්. ඒක ලේසි මම හිතනවා ඔයාලට තේරෙයි කියලා. හරිද? අපි ඒක activity එකකින් පටන් ගමු. ඉස්සෙල්ලා මෙතන තියෙනවා අර මම කලින් ගත්ත example එකම class triangle. හරි. ඒක private attribute එකක් තියෙනවා double height කියලා. ඊට පස්සේ මම ඒක පොඩ්ඩක් වෙනස් කරලා තියෙනවා. protected එකක් තියෙනවා double base කියලා. protected කියන්නේ access modifier එකක්. මම ඒක ඔයාලට කලින් lecture එක කියලා දීලා තියෙනවා. හැබැයි protected අපි use කරන්නේ මොකටද කියලා මම ඉස්සරහට යන lecture වල කියලා දෙන්නම්. හරි. ඒක public තියෙන ඔක්කොම methods ටික. හරිද? අපි බලමු කොහොමද UML class diagram එක represent කරන්නේ කියලා. UML class diagram එක structure එක තමයි මම දීලා තියෙන්නේ. ඒකේ example එක තමයි මේ. ඒ කියන්නේ කලින් example එක මම UML class diagram එක represent කරන්නේ කොහොමද කියලා මෙතන පෙන්නලා දීලා තියෙනවා. මෙතන මේ විදිහට තමයි ඒකේ structure එක එන්නේ. හරිද? ඉස්සෙල්ලාම class name එකයි type එකයි. දැන් අපි කලින් ගත්ත example එකේ class name එක triangle. ඒක abstract කියලා තමයි මම දාලා තියෙන්නේ. ඒකත් ඔයගොල්ලන්ට තේරෙයි. අපි ඉස්සරහට lectures වලින් මම ඒක කියලා දෙනවා කරන්නේ abstract කියන්නේ මොකක්ද කියලා. හරිද? ඊට attributes ටික දාන්න ඕනේ. attributes දාද්දි ඉස්සෙල්ලාම access modifier එක ඊට පස්සේ attribute name එක ඊට colon එක දාලා data type එක. හරිද? දැන් මෙතන private එකක් තමයි double height කියන්නේ. private නම් අපි use කරන්නේ minus sign එක. minus height colon එයාගේ type එක double. හරි? ඊට පස්සේ ඊළඟ එක protected double base. protected එකක් නම් #base colon ඊට පස්සේ අර type එක double. හරිද? ඒක මතක තියාගන්න ඕනේ. මේ minus use කරන්නේ මොකටද? #+ use කරන්නේ මොකටද කියලා. ඊට පස්සේ අපි methods වලට යමු. methods වලට ඉස්සෙල්ලාම අපි යමු double get height. හරි? ඒක public එකක්. ඒකේ return type එක මොකද්ද? double. එහෙනම් අපි ඉස්සෙල්ලාම get height එක මෙතන ගියොත් ඒක plus මොකද ඒක public එකක්. get height brackets ඔස්සේ මොකුත් නැහැ parameters. හරි? මොකද මෙතන මොකුත් parameters නැහැ. හරි? ඊට පස්සේ colon එකකින් වෙන් කරලා ඒකේ return type එක දානවා double කියලා. get base එකටත් එහෙමයි. plus get base brackets ඔස්සේ මොකුත් නැහැ. colon return type double. හරිද? ඊට පස්සේ බලමු setters වලට දාන්නේ කොහොමද කියලා. setters වල return type එක void. අනිත් එක ඒකේ parameters උත් තියෙනවා. හරි? එතකොට අපි කොහොමද ඒක දාන්නේ? set height නම් ඒක public set height. ඊට පස්සේ මෙතන තියෙන්නේ double h කියලා. ඒකට අපි මෙතන යන්නේ කොහොමද? h කියලා දාලා colon එක දාලා එයාගේ type එක double. ඊට පස්සේ parameters ටික ඉවරනාට පස්සේ bracket එක close කරලා ආපහු colon එකක් දාලා යාගේ return type එක දානවා. return type එක මොකක්ද? void. හරි? set base එකටත් ඒ වගේමයි. set base එකේ double b කියලා තියෙන්නේ. එතකොට ඒක public නම් plus set base b colon double return type එක void. හරිද? ඉතින් calc area කියලා method එකක් තියෙනවා. ඒකට මම අතන කිව්වොත් මේකේ double h එකයි double b එකයි දෙකම පාස් කරලා තියෙනවා. හරිද? අපි කලින් කරපු example එකේ මම එහෙම පාස් කරලා තිබ්බේ නැහැ. හරි? ඒකට අපිට ඕන නම් ඒ දෙක පාස් කරන්නත් පුළුවන්. හරි? අපි බලමු මෙහෙම දැන් parameters දෙකක් තියෙද්දි කොහොමද මේක represent කරන්නේ කියලා. හරි? එතකොට ඉස්සෙල්ලාම calc area කියන එක public එකක්. එහෙනම් plus calc area ඊට parameters දෙකක් තියෙනවා. එහෙනම් ඒක වෙන් කරන්න ඕන ක්‍රමයි කියන parameters දෙක. එක parameter එකක් b. ඒකේ type එක දාන්න කලින් colon එක දාලා double දානවා. ඊට පස්සේ ක්‍රමයකයි h එක දාලා colon එක දාලා double දානවා. ඊට පස්සේ ආපහු colon එකක් දාලා ඒකේ return type void කියලා දානවා. හරිද? ඔන්නම තමයි UML class diagram එක අපි represent කරන්නේ attributes වලින් methods වලින්. මම හිතනවා ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති කියලා අද lecture එක. අපි ඊළඟ lecture එකෙන් හම්බෙමු inheritance කියන lecture එක. thank you. ඊළඟ lecture එකට ඔයගොල්ලෝ ඉන්න කියලා මම බලාපොරොත්තු වෙනවා. thank you.